ඔන්න 2026 රිවිෂන් එක අපි ආරම්භ කරනවා මෙන්න මේ විදියට. හැමෝම ඇහුවනේ 2026 රිවිෂන් එක කවදද පටන් ගන්න කියලා. ඒකට සාක්ෂි ඔන්න බලා ගන්න පුළුවන්. 2026 රිවිෂන් ටික අපි ලස්සනට ප්ලෑන් කරලා තියෙනවා. ගොඩක් දරුවෝ ඉවසගෙන වදාරගෙන ඉන්න කියලා කිව්වේ 2025 කට්ටිය නොවැම්බර් 10 එක්සෑම් එක ලිව්වට පස්සේ ඒත් එක්කම ඕගොල්ලෝගේ වැට් එක පටන් ගන්න. ඉතින් 2026ට අදාළ අපේ රිවිෂන් පන්තිය ලස්සනට සිද්ධ වෙනවා. 2026 රිවිෂන් එක අපි ලස්සනට ප්ලෑන් කරලා තියෙනවා. ඒකේ වෙන්න ඕන විදිය ගැන කතා කරලා තියෙනවා. ඒ රිවිෂන් ක්ලාස් එකේ ක්ලාස් තුනක් අපි සාකච්ඡා කරනවා. ඒ වෙන විදිය ඔන්න දැන් බලා ගන්න පුළුවන්. අපි මේ පැත්තෙන් පටන් ගමු. 2026 අපේ මීඩියා රිවිෂන් එක දහම් රත්නායක ඔබගේ ගුරුතුමා විසින් මෙහෙයවන අපේ පන්තියත් එක්ක සහභාගී වෙන්න පුළුවන්. ඒ තමා සෑම සිකුරාදාකම රාත්‍රී 8 ඉඳලා 12 වෙනකන් අපේ පන්තිය සිද්ධ වෙනවා. ඒ කියන්නේ පැය 4ක් පුරාවට අපේ පන්තිය සිද්ධ වෙනවා. මොකද මීඩියා කියන සබ්ජෙක්ට් එක ලේසි නෑ. හරි. එතකොට මීඩියා කියන සබ්ජෙක්ට් එක පැය 4කට මම දාද්දි ඒක ලස්සනට ඔයගොල්ලන්ට කොටස් කරලා තියෙනවා. ඒක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදියට. ඒ කියන්නේ අපි හැම යුනිට් එකකටම, ඒ කියන්නේ හැම පාඩමකටම අදාළ යුනිට් කීපයක් තියෙනවා. ඒ යුනිට් කීපය ගත්තහම ඒ යුනිට් එකට අදාළ හැම ටියුට් එකක්ම ඕගොල්ලන්ට ලබා දෙනවා. ඒ වගේම පන්තිය මං කොටස් තුනකට බෙදලා තියෙනවා. රිවිෂන් ක්ලාස් එක පැය 3ක් කරනවා. ඒ වගේම රිවිෂන් පේපර් ක්ලාස් එක තියෙනවා. ඒ රිවිෂන් පේපර් ක්ලාස් එක අපි පැයක් ඇතුළතදී සාකච්ඡා කරනවා. ඒ කියන්නේ ඒ දවසට අදාළ අපි හිතන්නකො කලින් දවසේ උගන්වපු කොටස තියෙනවා කියලා. ඒකට අදාළ පේපර් එක ඔයගොල්ලන්ට ලබා දීමට කටයුතු කරනවා. පේපර් සියල්ලම ඔයගොල්ලන්ට ප්‍රින්ට් කරලා එවනවා. ඒ වගේම තමා රිවිෂන් ෂෝට් නෝට් එක තියෙනවා. රිවිෂන් ෂෝට් නෝට් එක වෙන්නේ ඔයගොල්ලන්ට හැබැයි ඒක හම්බෙන්නේ සිකුරාදා නෙමෙයි. ඒක හම්බෙන්නේ බ්‍රහස්පතින්දා. ඒක ගැන අපි වෙනම WhatsApp group එකේ දැනුවත් කරනවා. එතකොට මේක ඉතාමත් අර අපි කියනවා අතිසාර්ථක සහ ගුණාත්මක භාවයකින් යුතු පන්තියක්. ඉතින් ක්ලාස් එක කරනවා. ක්ලාස් එක කරාට පස්සේ ඒකේ පේපර් ක්ලාස් එක කරනවා. පේපර් ක්ලාස් එක කරාට පස්සේ ඒ පේපර්ස් වල, ඒ කියන්නේ ඒ පාඩමට අදාළව ෂෝට් නෝට් එක අපි ගහනවා. ඒ ෂෝට් නෝට් එක ගහනවා වගේම සමහර කට්ටිය දරුවෝ අපිට දැනටමත් කියලා තියෙනවා සර් තියරි කොටස් මග ඇරලා තියෙන්නේ තියරි ටික කවර් වෙන්නේ නැද්ද කියලා. තියරි ටික කවර් වෙනවා. තියරි සමරි එකක්. ඒ කියන්නේ ඕගොල්ලන්ට මම තියරි සමරි එකක් වෙනම ප්‍රින්ට් කරලා. ඒ කියන්නේ වෙනම ඕගොල්ලන්ට පොඩි හැන්ඩ් අවුට් එකක් විදියට ඒක ඕන විදියකට පාවිච්චි කරන්න පුළුවන් ප්‍රින්ට් කරලා ඕගොල්ලන්ට ලබා දීමට කටයුතු කරනවා. එතකොට තියරි කොටසත් ඒකෙන් කවර් වෙනවා. එතකොට ඔයා හිතන්න අපේ පන්තියේ තියෙන වැදගත්කම. මේ ඔක්කොම ඔයාට හම්බෙන්නේ රුපියල් 1600යි අපේ පන්ති ගාස්තුව. රුපියල් 1600 වෙච්ච පන්ති ගාස්තුවට අපි පොඩි ගාණක් එකතු කරලා තියෙනවා තැපැල් ගාස්තුව විදියට. ඒ කියන්නේ ඔයගොල්ලන් ගෙදරටම ටියුට් එක අපි එවනවා. එතකොට ඒකත් එක්ක ඔයාට වැඩේ කරගන්න පුළුවන්. ඉතින් අපේ පන්ති ආරම්භ කරනවා මුළුමනින්ම ඒ කියන්නේ පන්ති ආරම්භය සිද්ධ කරනවා ඔක්තෝබර් 31 වෙනි සිකුරාදා රාත්‍රී 8 සිට අපි 12 වෙනකන් සිද්ධ කරනවා. 12ට වඩා යන්නත් පුළුවන්, 12ට කලින් ඉවර වෙන්නත් පුළුවන්. හැබැයි අපි පන්ති ආරම්භය සිද්ධ කරන්නේ රාත්‍රී 8ට වෙන්නේ අප්ඩේට් මීඩියා දහම් රත්නායක YouTube channel එක හරහා. ඉතින් අපේ YouTube channel එකත් subscribe කරලා තියාගන්න. එතකොට අපේ පන්ති ගැන ඔයාට දැනගන්න ඕන නම් යටින් අපේ නම්බර් එක පේයි 076 047 0547 කියන WhatsApp අංකයට ඔබගේ විස්තර එවන්න. විස්තර අහලා 2026 මීඩියා කියලා එවන්න. එතකොට අපි ඔයගොල්ලන්ට ඩීටේල්ස් ටික එවන්න. එතකොට රෙජිස්ටර් වෙන්න ඕන වෙබ්සයිට් එක, රෙජිස්ටර් වෙන්න ඕන විදිය, ඊට පස්සේ බැංකු ගිණුම් ටික, ඒ ආදි සියල්ලම එක මැසේජ් එකකින් පිළිවෙලට ඔයගොල්ලන්ට ලබා දීමට අප කටයුතු කරනවා. ඉතින් එහෙනම් ඔක්තෝබර් 31 ලෑස්ති වෙලා ඉන්න 2026 සෙට් එක වැඩ පටන් ගන්න. එහෙනම් හැමදාම කියනවා වගේ විශිෂ්ටයන් අතර අතිවිශිෂ්ටයෙකු වන්න, වැඩ කරන්න, මහන්සි වෙන්න, කට්ට කන්න, ඒකට ලෑස්ති වෙන්න 31 රෑ අපි හරියටම හම්බෙමු 2026 සෙට් එක මීඩියා ගොඩ දාගන්න. එක්සෑම් එකේ අන්තිම මොහොත දක්වා ඕගොල්ලොන්ට මේ පන්තිය සිද්ධ කරනවා. එහෙනම් සියලු දෙනාටම ආයිබෝවන්..